වන් හැමෝටම අද අපි බලමු වෙනස්ම විදිහකට රසම රස සුදු ලුණු අච්චාරුව ඉක්මනින්ම හදාගන්නේ කොහොමද කියලා. දැන් බලමු මොනවද ඕන වෙන්නේ කියලා. සුදු ලුණු, පොල් තෙල්, වියලි මිරිස් කරල් මේ විදිහට කෑලි වලට කපා ගන්න. පොඩියට කපාගත්ත ඉඟුරු, සූදුරු, කුරුඳු පොතු, උළුහාල්, අබ ඇට, සීනි, ලුණු, කහ කුඩු, මිරිස් කුඩු, විනාකිරි. සුදු ලුණු අච්චාරුව හදාගන්න කලින්ම සුදු ලුණු වල වතුර මේ විදිහට පිහිද ගන්න ඕනේ. වතුර ටිකක්වත් තියෙන්න බෑ. මොකද සුදු ලුණු අච්චාරුව හදලා මාසයක් විතර තියාගන්න පුළුවන්. ඒ නිසා ගන්න හැම දෙයකම වතුර නැති වෙන්න හොඳට පිහිදාලා අරගන්න. දැන් භාජනය ලිපේ තියාගෙන රත් වෙන්න තියන්න. දැන් රත් වෙච්ච භාජනයට පොල් තෙල් ටික දාගෙන රත් වෙන්න තියාගන්න. විනාකිරි පාවිච්චි කරන නිසා ඇලුමිනියම් භාජන පාවිච්චි කරන්න එපා. ඊළඟට අබ ඇට, උළුහාල්, කුරුඳු පොතු, සූදුරු ටික දාගෙන බෙදගන්න. ගින්දර ටිකක් අඩුවෙන් තියාගෙන බෙදගන්න. ඊළඟට වියලි මිරිස් කරල් ටික දාගන්න. මේ විදිහට බැදීගෙන එනකොට පොඩියට කපාගත්ත ඉඟුරු ටික දාගෙන බෙදගන්න. ඒ ටිකත් හොඳින් බැදීගෙන එනකොට සුදු ලුණු ටික දාගන්න. ලොකු සුදු ලුණු බික් තියෙනවා නම් දෙකට කපා ගන්න. විනාඩි දෙකක් විතර තෙලේ මේ විදිහට තැම්බෙන්න දෙන්න. දැන් ලුණු, කහ, මිරිස් කුඩු දාගෙන කලවම් කරගන්න. कुक विद नंदी चैनल को आलाथाम सब्सक्राइब कर लेना इतना दैम में सब्सक्राइब कर ला कुक विद नंदी तक के एकतु वेन्ना मिरीस टिक मे विधियट टिक पाट वनक बेदगान्न. देन सीनी दागेन कलवम करगान्न. पनीर सेट कैमती नाम तब सीनी हैंडा दागान्न. अंतिम विनाकिरी टिक दागेन कलवम करला इस्म टिक कडुवेनक उयागन्नोने. සුදු ලුණු අච්චාරු හදාගත්තාම
මාසයක් විතර තියාගන්න පුළුවන්. වීදුරු බෝතලයකට හරි භාජනයකට හරි දාලා තියාගන්න. හුලං යන්නේ නැති භාජනයක් තෝරගන්න. ඇලුමිනියම් භාජන පාවිච්චි කරන්න එපා. ඒ වගේම තෙත හැඳි පාවිච්චි කරන්න එපා. එතකොට ඉක්මනින්ම නරක් වෙන්න පුළුවන්. සුදුරුණු අච්චාරු පාවිච්චි කරනකොට වියලි හැඳකින්ම අරගන්න ඕනේ. कुक विद नंदी चैनल को आला था हम सब्सक्राइब कर लेना इतना दें हम सब्सक्राइब कर ला कुक विद नंदी तक के कतुएं ना दें लिपन निवागा ना मैं विदिये टे म पैदे का कितर होंडे निवेन देना होंडे मनी उन्हर पासे तमाय बोतले टे दागा नोनी දැන් අපි බලමු බෝතලයේ ජීවාණුහරණය කරගන්නේ කොහොමද කියලා. මම අද මේ වගේ වීදුරු බෝතලයක් පාවිච්චි කරන්නේ. සුදු ලුණු අච්චාරුව දාගන්න කලින් මේ විදියට හොඳින් බෝතලේ තඹ ගන්න ඕනේ. භාජනයකට වතුර ටිකක් දාගෙන රත් කරගන්න. ඊළඟට වීදුරු බෝතලේ පරිස්සමට මේ පෙනෙන විදියට තියාගන්න. මූඩියත් තඹ ගන්න ඕනේ. වීදුරු බෝතලේ රත් වුණාම හිමීට මේ විදියට එළියට අරගෙන තියාගන්න. बोतले वत्र नतीनाट पे पियली बोतलेट सुदरूण अच्छार दागा मेवीतीट पेदेकट पे सुदरूण अच्छार बोतलेट दागा पुलवा उखमट दागत पे बोतले कटवटे मेवी टिश्यूकि हम पीदगा හොඳින් පිහදාගෙන ඊළඟට තද වෙන්න මූඩියෙන් වහ ගන්න ඕනේ. මේ විදියට බෝතලයට දාගත්ත සුදුරෝණු අච්චාරුව හිරු එළිය වැටෙන්නේ නැති තැනක දවස් දෙකක් තියාගන්න පුළුවන් එළියේ. ඊළඟට ශීතකරණේ දාලා මාසයක් පොගලන්ට තියාගෙන පාවිච්චි කරන්න පුළුවන්. පත් රොටි වගේ කෑම එක්ක සුදුරෝණු අච්චාරුව ගොඩක් රසවත්. මේ විදියට සුදුරෝණු අච්චාරුවක් හදලා ඔයාලා රස බලන්න. මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලගේ අදහසත් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. නැවතත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් හමු වෙමු.